ආයුබෝවන් ළමයි සුබ දවසක් හැමෝටම අද දවසෙත් අපි සම්බන්ධ වෙනවා ඔයාගේ තුන්වෙනි පාඩමේ තුන්වෙනි විෂය එකකට අදාළව රජය වෙළඳපොළ ආර්ථිකයකට මැදිහත් වීම කියන ඒකකයේ යටතේ බදු පැනවීම කියන මාතෘකාව සාකච්ඡා කරනවා. බදු පැනවීම මේක තමයි මේ ඔයාගේ මේ පාඩමට අදාළව වැඩිම ප්‍රශ්න සංඛ්‍යාවක් දිගින් දිගටම අහලා තියෙන මාතෘකාව. මේ බද්දක් පැනවීම කියන කාරණේදී අපි ඉගෙන ගන්න බලාපොරොත්තු වෙනවා මේ කොටස යටතේ. මොනවද බදු කියන්නේ? ඒ වගේම බද්දක් පැනවීමේ ආර්ථික ප්‍රතිවිපාක, ඉල්ලුම් සැපයුම් වක්‍රවලට බලපාන ආකාරය, ඒ වගේම පාරිභෝගික නිෂ්පාදන අතිරික්තයට මේ බද්දක් පනවනකොට වෙන බලපෑම කොහොමද ගලපන්නේ කියන එක. ඒ වගේම බද්දක් නිසා සමාජ සුබ සාධනයට වන බලපෑම, ඒ වගේම රජයට ලැබෙන බදු ආදායම, ඒ වගේම බද්දක බදු බර පාරිභෝගිකයා හා නිෂ්පාදකයා අතර විතැන්වන ආකාරය, බෙදලා යන ආකාරය, අන්නේ කියන කාරණා ටික මේ බදු පැනවීම කියන ඒකකයේ යටතේ අපි සාකච්ඡා කරන්න උත්සාහ කරනවා. පුතේ ඔයාට මම සටහනක් දෙනවා වෙනවා මේ බදු වලට අදාළව. ඔයාට දීලා තියෙන නෝට් එකේ ඔයාට මේ කාල පරිච්ඡේදයේ මේ මාසය තුල මම ඔයාට දීපු නෝට් එකේ පිළිවෙලට මේ බදු ගැන කතා කරලා තියෙනවා. ඊට අමතරව අතිරේක සටහන අවශ්‍ය වුණොත් විතරක් මේ නෝට් එකට ඔයා ඇඩ් කරගන්න මේ යන අතරතුර ඔයාගේ සටහන ළඟ තියාගෙන මේ බදු පැනවීම කියන වීඩියෝ එක බලන්න. එතකොට ඔයාට පුළුවන් මේ නෝට් එකේ තව මොනවා හරි ඔයාට එකතු කරගන්න තියෙන කාරණා තියෙනවා නම් ඒ ටික ඒක කාරණා ටිකත් ඇඩ් කරගෙන නෝට් එක කම්ප්ලීට් කරගන්න පුළුවන්. හරි. රයිට්. අපි බදු යටතේ අපි මුලින්ම සාකච්ඡා කරමු පුතේ. දැන් ඔයාගෙන් ප්‍රශ්නයක් ඇහුවොත් බද්දක් යනු කුමක්ද කියලා. බද්දක් යනු ටැක්ස් එකක් කියන්නේ මොකක්ද? දැන් මේ බදු පිළිබඳ ඔයාට විධිමත් දීර්ඝ සාකච්ඡාවක් කරනවා ඔයාගේ රාජ්‍ය ආර්ථිකය කියන පාඩමට අදාළව. ඒතනදී අපි බදු වර්ගීකරණයන් බදු පිළිබඳ දීර්ඝ සාකච්ඡාවක් කරනවා. ඒතෙක් මෙතනදී අපිට වැදගත් වෙන්නේ මේ නිෂ්පාදිත මත පනවන බදු ගැන සාකච්ඡාව පමණයි. හරි. එතෙන් යන්න කලින් මම ඔයාට සරල හැඳින්වීමක් කරන්නම්. බද්දක් කියන එකේ සාමාන්‍ය සරල අර්ථකථනය තමයි පුතේ අපි කියනවා මේ කිසියම් වටිනාකමක් හෝ ඒකකයක් මත පදනම්ව රජයක් හෝ රජයට අනුබද්ධිත ආයතනයක් විසින් නියම කරන කොන්දේසි විරහිත අනිවාර්ය ගෙවීමක් තමයි බද්දක් කියන්නේ. බදු ගෙවීම තුලින් බදු ගෙවන්නාට ඍජු හෝ වක්‍ර ප්‍රතිලාභයක් හිමි වෙන්නේ නැහැ. ඒ කියන්නේ බද්දක් ගෙවුවා කියලා බදු ගෙවපු තැනැත්තාට ඍජු හෝ වක්‍රාකාරයෙන් ප්‍රතිලාභ හිමිවීමක් වෙන්නේ නැහැ. ඒ නිසා අපි කියනවා මේ බද්ද අනිවාර්ය ගෙවීමක්. ඒ කියන්නේ බද්දට යටත් වෙන තැනැත්තා කොන්දේසි විරහිතව අනිවාර්යයෙන්ම ගෙවිය යුතුයි බද්ද. මොකද බද්දක් නොගෙවා සිටීම නීතියානුකූලව වැරැද්දක් වෙනවා. දඬුවම් ලැබිය යුතු වැරැද්දක් වෙනවා. එතකොට මේ පාඩමේදී අපි මේ බදු යටතේ ඉගෙන ගන්න මොනවද කියලා බලමු. දැන් මේ බදු කියන ඒවා පුතේ අපිට පනවන්න පුළුවන් ඍජු බදු ස්වභාවයෙන් පනවන්න පුළුවන්. ඍජු බදු සහ වක්‍ර බදු ස්වභාවයෙන් මේ බදු පනවන්න පුළුවන්. ඍජු බදු හා වක්‍ර බදු කියලා වර්ග දෙකක් තියෙනවා. ඇත්තටම මේ ඍජු බදු කියන්නේ මේ බද්දට යටත් වෙන තැනැත්තාම අනිවාර්යෙන් බද්ද ගෙවන්න ඕන ස්වභාවයෙන් පුජ්‍යලයන්ගේ ආදායම, ලාභය, සමාගම් ලාභය නේද? අන්න ඒ වගේ ඍජුවේම බද්දට යටත් වෙන තැනැත්තා විසින් ගෙවිය යුතු බදු තමයි ඍජු බදු කියලා කියන්නේ. මේ ඍජු බදු සම්බන්ධයෙන් අපි මෙතන කතා කරන්නේ නැහැ පුතේ. ඒක මේ පාඩමට අදාළ නැහැ. ඒ නිසා ඒ ගැන ආයෙ මම සාකච්ඡා කරන්නේ. අපි මේ පාඩමේ සාකච්ඡා කරන්නේ මේ වක්‍ර බදු ගැන. වක්‍ර බදු කියන්නේ පුතේ භාණ්ඩ හා සේවා මත පනවන බදු. භාණ්ඩ හා සේවා මත පනවන බදු වලට අපි කියනවා වක්‍ර බදු කියලා. මේ වක්‍ර බද්දක තියෙන ප්‍රධානම ලක්ෂණය තමයි බද්දේ බදු බර බද්දට යටත් වෙන තැනැත්තා විසින්ම අනිවාර්යෙන්ම දරන්න වෙන්නේ නැහැ. වෙනත් අයෙකු මත බදු බර විතැන් කළ හැකි ස්වභාවයෙන් පනවන බද්දක් තමයි
වක්‍ර බද්දක් කියන්නේ. ඒ කියන්නේ දැන් බද්ද පනවන්නේ නිෂ්පාදකයට වුණාට නිෂ්පාදකයට පුළුවන් ඒ භාණ්ඩයේ මිලට බද්ද එකතු කරලා පාරිභෝගිකයා මත බද්දෙන් කොටසක් හෝ සම්පූර්ණ බද්දම පවරන්න පුළුවන්. ඒ විතැන් කරන්න පුළුවන්. එවැනි බදු තමයි පුතේ වක්‍ර බදු කියන්නේ. ශ්‍රී ලංකාවේ දැනට ක්‍රියාත්මක වන ප්‍රධානම වක්‍ර බද්ද තමයි මේ VAT කියන බද්ද, value added tax එක. එකතු කළ අගය මත බදු කියන එක. ඒතකොට එකතු කළ අගය මත බද්ද ඇත්තටම පනවන්නේ නිෂ්පාදනයේ මත. නමුත් බද්දෙන් කොටසක් හෝ සම්පූර්ණ බදු බරම භාණ්ඩයේ මිලට එකතු කිරීම තුළින් බද්දෙන් කොටසක් හෝ සම්පූර්ණ බද්දම පාරිභෝගිකයා ගෙවන තත්ත්වයක් ඇතැම් විට තියෙනවා. නමුත් රජයේ බදු අය කරන්නේ නිෂ්පාදනයේ මත. හරි. අපි අද දවසේ ආවරණය කරන්නේ සාකච්ඡා කරන්නේ මේ නිෂ්පාදන මත නිෂ්පාදිතයේ මත භාණ්ඩ හා සේවා මත පනවන වක්‍ර බදු හා එහි ප්‍රතිවිපාක පිළිබඳ තමයි මේ පාඩම යටතේ අපි සාකච්ඡාවට ගන්න. රයිට්. මෙතනදී මේ භාණ්ඩ හා සේවා මත පනවන බදු වල ප්‍රධාන ස්වරූප දෙකක් තියෙනවා. ඒ කියන්නේ පුතේ මේ බද්ද පනවන විදිහ අනුව අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන් මේ වක්‍ර බදු ක්‍රියාත්මක වන විදිහ අනුව. එකක් තමයි ඒකක මත බදු. ඒකක බදු. එහෙම නැත්නම් මේකට තමයි කියන්නේ විශේෂ අයබදු කියලාත් කියනවා. විශේෂ අයබදු. ඒකක බදු. අනිත් එකට කියනවා පුතේ මේ වටිනාකම මත බදු කියලා කියනවා. වටිනාකම මත බදු. මේකට සමානුපාතික බදු කියලාත් සමහරු කියනවා. සමානුපාතික බදු. දැන් මොනවද මේ ඒකක බද්දක් හා වටිනාකම මත බද්දක් අතර තියෙන වෙනස බලමු අපි. දැන් සාමාන්‍ය මේ ඒකක බදු නැත්තම් විශේෂ අය බදු කියලා කියන්නේ පුතේ කිසියම් භාණ්ඩයක් හෝ සේවාවක නිශ්චිත ඒකකයක් හඳුනගෙන ඒ ඒකකය මත නිශ්චිත රුපියල් වටිනාකමකින් පනවන බද්දක්. ඒ කියන්නේ ඒකකයක් හඳුනගෙන ඒ ඒකකය මත නිශ්චිත මුදලකින් බද්දක් පනවන අවස්ථා තියෙනවා. දැන් මේ ලංකාවේ ක්‍රියාත්මක වන හොඳම උදාහරණයක් මම කිව්වොත් අපි හිතමු භූමි තෙල් ලීටර් එකක් මත අය කරන බද්ද. එතකොට මෙතන ඒකකයේ තමයි භූමි තෙල් ලීටරය. ලීටරයකට රුපියලද රුපියල් දෙකද ආන් ඒ විදිහට බද්දක් ගහන්න පුළුවන්. තව උදාහරණයක් ගත්තොත් සිගරට් එකක් මත අය කරන බද්ද. තව එකක් ගත්තොත් දුම්කොළ කිලෝ එකක් මත අය කරන බද්ද. දැන් බලන්න මෙතන ඒකකයක් තියෙනවා. සිගරට් එකක්. දුම්කොළ කිලෝ එකක්. මේ ඒකකයක් මත නිශ්චිත රුපියල් වටිනාකමකින් බද්දක් පනවනවා නම් ඒකට තමයි අපි කියන්නේ ඒකක බදු නැත්තම් විශේෂ අය බදු කියලා. ඔයාගේ විෂය නිර්දේශයේ ගණිතමය අභ්‍යාස හැදිලා තියෙන පුතේ මේ ඒකක බදු හෙවත් විශේෂ අය බදු ආශ්‍රයෙන්. වටිනාකම මත බදු හැඳින්වීමට පමණක් සීමා වෙලා වර්තමානයේ ගණන් දෙන්නේ නැහැ. දැන් මේ ඒකක බද්ද මං හිතනවා ඔයාට පැහැදිලි වුණා. අපි බලමු එහෙනම් වටිනාකම මත බදු නැත්තම් සමානුපාතික බද්දක් කියන්නේ මොකක්ද කියලා. පුතේ වටිනාකම මත බද්දක් කියලා කියන්නේ නිෂ්පාදනයේ නිශ්චිත වටිනාකමක් මත නිශ්චිත අනුපාතයක් හෝ ප්‍රතිශතයක් යටතේ අය කරන බද්දක්. ඒ කියන්නේ කිසියම් නිශ්චිත වටිනාකමක් මත අපි නිශ්චිත ප්‍රතිශතයකින් බද්ද පනවනවා. ලංකාවේ තියෙන හොඳම උදාහරණය තමයි ළමයි මේකට VAT බද්ද කියන එක. VAT කියන එක. දැන් මේක එකතු කළ අගය මත බදු කියලා කියන්නේ. value added tax. ඒ කියන්නේ එකතු කළ අගය මත නිශ්චිත අනුපාතයක් යටතේ බද්දක් පනවනවා. ලංකාවේ මේ බදු අනුපාතේ ක්‍රියාත්මක වෙනවා සමහරට අනුපාත කීපයකින්. 100%, 100% හෝ 108, ඊළඟට 115 මේ විදිහට විවිධ අනුපාත යටතේ මේ VAT බද්ද ක්‍රියාත්මක වෙනවා. එතකොට එකතු කළ අගය හොයලා ඒ එකතු කළ අගය මත 105ද 115ද කියන එක ක්‍රියාත්මක වෙනවා. ඒකට තමයි අපි කියන්නේ වටිනාකම මත බදු කියලා. තව උදාහරණයක් ගත්තොත් අපි SRT
කියලා බද්දක් තියෙනවා. SRT බදු. Social Responsibility Tax. තව තියෙනවා NBT. Nation Building Tax කියලා එකක් තියෙනවා. මේවත් නිශ්චිත ප්‍රතිශතයක් මත ක්‍රියාත්මක වන බදු. ඒ කියන්නේ වටිනාකමක් හඳුනගෙන ඒ වටිනාකම මත නිශ්චිත අනුපාතයකින් බදු අය කරනවා. දැන් විකුණුම් පිරිවැටුම මත 100% 2ක් හෝ 3ක්. නැත්තම් ලාභය මත 10%ක් හෝ 15ක්. එහෙම නැත්තම් එකතු කළාගේ මත 105ක් 115ක් වගේ අනුපාත. මේ විදිහට නිශ්චිත වටිනාකමක් මත නිශ්චිත අනුපාතයක් යටතේ ක්‍රියාත්මක වන බදු වලට කියනවා වටිනාකම මත බදු හෙවත් සමානුපාතික බදු කියලා. එතකොට පුතේ මේ වක්‍ර බදු භාණ්ඩ හා සේවා මත පනවන බදු ප්‍රධාන ස්වරූප දෙකකින් ක්‍රියාත්මක වෙනවා. එකක් තමයි ඒකක බදු නැත්නම් විශේෂ අය බදු කියන එක නිශ්චිත ඒකකයක් මත නිශ්චිත රුපියල් වටිනාකමකින් පනවන බද්ද. අනිත් එක අපි කියනවා වටිනාකම මත බදු එහෙම නැත්නම් සමානුපාතික බදු. ඒතර නිශ්චිත වටිනාකමක් පදනම් කරගෙන නිශ්චිත අනුපාතයක් යටතේ බදු පැනවීම තමයි සිද්ධ වෙන්නේ. හරිනේ? එතකොට දැන් අපි මෙතනින් එහාට මේ බදු පැනවීම කියන මාතෘකාවේදී සාකච්ඡාව දීර්ඝව කරගෙන යන්නේ පුතේ ඒකක බදු කියන මාතෘකාවට අදාළව. පැහැදිලිද? එතකොට මේ ඒකක බද්දක් පැනවීමේදී අපි මෙන් ඉදිරියට යන කොටස තමයි බද්දක ප්‍රතිවිපාක අපි ඉගෙන ගන්න යනවා. දැන් හොඳට මතක තියාගන්න මේ ඒකක බදුත් ක්‍රම දෙකකට ක්‍රියාත්මක වෙන්න පුළුවන්. නිෂ්පාදකයන් හා විකුණුම්කරුවන් මත පනවන බදු නැත්නම් සැපයුම්කරුවන් මත පනවන බදු අනිත් එක ගැනුම්කරුවන් මත පනවන බදු. දැන් මෙතන ඔයාගේ විෂය නිර්දේශයේ ගැනුම්කරුවන් මත පනවන බදු වලින් ගණන් හදන්න දෙන්නේ නැහැ. නමුත් හැඳින්වීමක් කරන්න තියෙනවා ඉදිරියේදී මම මේ කතාව සාකච්ඡාවට ගන්නවා. නමුත් අපි අද ඉඳලා කතා කරන්නේ මේ විකුණුම්කරුවන් හෝ නැත්නම් නිෂ්පාදනයේ මත පනවන ඒකක බදු වල ප්‍රතිවිපාක තමයි සාකච්ඡාවට ගන්න. එහෙනම් පළවෙනි සාකච්ඡාවට ගන්න අපි නිෂ්පාදන මත පනවන ඒකක බද්දක ප්‍රතිවිපාක. ඒකක බද්දක ප්‍රතිවිපාක තමයි අපි සාකච්ඡාවට ගන්න. ඒකක බද්දක ප්‍රතිවිපාක. දැන් අපි එතන බලනවා නිෂ්පාදනයේ මත පනවන ඒකක බද්දක ප්‍රතිවිපාක යටතේ අපි හිතලා බලමු භාණ්ඩයක නිෂ්පාදකයා මත බද්දක් පනවපුවාම නිෂ්පාදනයේ මත බද්දක් පනවපුවාම මොකද්ද වෙන්නේ? ඇත්තටම නිෂ්පාදකයාට බද්දක් කියන්නේ පුතේ අතිරේක පිරිවැයක්. මොකද මෙයා වෙනද දරපු පිරිවැයට අමතරව ආණ්ඩුවටත් බදු ගෙවන්න වෙනවා මෙයාට. ඒ කියන්නේ අතිරේකව කීයක් හරි රජයට ගෙවන්න සිද්ධ වෙනවා. එතකොට නිෂ්පාදකයා සතුටු වෙනව නෙමෙයි වෙන්නේ. නිෂ්පාදකයාට අතිරේක පිරිවැයක් කියන්නේ නිෂ්පාදන පිරිවැය ඉහළ යන නිසා සැපයුමට බලපානවා මේක. එතකොට සැපයුම දිරිමත් වීමක්ද වෙන්නේ අධෛර්යමත් වීමක්ද? අනිවාර්යෙන් සැපයුම අධෛර්යමත් වෙනවා. හේතුව තමයි මෙයාට අතිරේක පිරිවැයක් හින්දා ඒක ලාභයට බලපානවා යාගේ. නේද? ඒ නිසා නිෂ්පාදකයා මත පනවන බද්දක පළවෙනිම බලපෑම වෙන්නේ නිෂ්පාදන පිරිවැය වැඩි වෙලා සැපයුම අධෛර්යමත් වීම කියන කාරණේ තමයි සිද්ධ වෙන්නේ. එතනින් එහාට සුබ සාධනයට වෙන බලපෑම අපි පිළිවෙලින් අධ්‍යයනය කරනවා. ඉතින් කෙනෙකුට හිතන්න පුළුවන් නිෂ්පාදකයාට පුළුවන් මේක ගැනුම්කරුවා මත පනවන්න. ඔව් එහෙම කරන්න පුළුවන්. නමුත් ඒකේ සමස්ත ප්‍රතිඵලය අවසානයේ ගැනුම්කරුවොත් ඉල්ලන ප්‍රමාණය අධෛර්යමත් වෙනවනේ. ඒතර වක්‍රාකාරයෙන් ඒ සැපයුමට අනිවාර්යෙන් බලපානවා. ඉතින් මුලින්ම වෙන්නේ සැපයුම අධෛර්යමත් වීම තමයි සිද්ධ වෙන්නේ. ඒ සැපයුමට වෙන බලපෑම පුතේ අපි ගලපනවා සැපයුම් ලේඛනය, සැපයුම් වක්‍රය, සැපයුම් සමීකරණය කියන අවස්ථා තුන යටතේම අපි මේ ගැලපීම කරනවා. එතකොට අපි බලනවා ඉස්සල්ලාම මේ නිෂ්පාදන මත පනවන බද්දක් හේතුයි සැපයුම් ලේඛනයකට මොකද්ද වෙන්නේ? සැපයුම් වක්‍රයට මොකද්ද වෙන්නේ? සැපයුම් සමීකරණයට මොකද්ද වෙන්නේ කියලායි බලපෑම ගලපන්න යන්නේ. දැන් හොඳට මතක තියාගන්න මේ ඒකක බද්දක බලපෑම තමයි අපි ඉස්සල්ලා කතා කරන්නේ. පුතේ එතකොට දැන් ඔයා දන්නවා සැපයුම අධෛර්යමත් වෙනවනේ. ඒ අධෛර්යමත් වෙන බලපෑම අපි සැපයුම් ලේඛනයට ගලපන ආකාරයේ මුලින්ම කියලා දෙන්න යන්නේ. එහෙනම් අපි ඉස්සල්ලාම බලමු
ඒකක බද්ධක බලපෑම සැපයුම් ලේඛනයට කොහොමද ගලපන්නේ කියලා. එහෙනම් අපි මුලින්ම බලන්න හදන්නේ ඒකක බද්ධක බලපෑම සැපයුම් ලේඛනයට ගලපන්න හදනවා. සැපයුම් ලේඛනයට ගලපීම. සැපයුම් ලේඛනයට ගැලපීම කරන්න හදනවා. දැන් එතකොට අපි උදාහරණයක් සාකච්ඡා කරමු. අපිට උදාහරණයක් දීලා තියෙනවා මෙහෙම. මේ දීලා තියෙන්නේ බදු පෙර සැපයුම් ලේඛනය. බදු පෙර සැපයුම් ලේඛනයක් දීලා තියෙනවා මිලයි ප්‍රමාණයයි අපි හිතමු. මිලයි සැපයුම් ප්‍රමාණය දෙක දීලා තියෙනවා. මිල තියෙනවා 0 10 20 30 40 50 ආදී වශයෙන්. අපි තුමු සැපයුම් ප්‍රමාණය තියෙනවා මෙතන ඍණ 100 බිංදුව 100 200 300 400 ආදී වශයෙන් තියෙනවා. මේ තියෙන්නේ බද්දට පෙර සැපයුම් ලේඛනය දීලා තියෙනවා. රජය කියනවා මේ භාණ්ඩයේ මත රුපියල් 10ක බද්දක් පනවනවා කියලා. එහෙනම් අපිට ඒකක බද්ද අපි තුමු ඒකක බද්ද අපි T කියනවා සමානයි රුපියල් 10 නම්. දැන් අපිට හදන්න කියනවා බදුපසු සැපයුම් ලේඛනය පෙන්වන්නලු. බදුපසු සැපයුම් ලේඛනය හදන්නලු. පුතේ දැන් මෙතනදී ඊටාම සරල ගැලපීමක් අපි කරන්නේ. බද්ද සැපයුම් ලේඛනයට ගලපද්දී ඔයා කුමන බද්දක් දුන්නා? ඒ කියන්නේ රුපියලද රුපියල් 2ද වටිනාකම කීයේ වුණත් අපි එකම විදිහට ගැලපෙනවා මේ ලේඛනයට මෙහෙම. අපි මේ මිල වෙනස් කරන්න උත්සාහ කරනවා. එතකොට අපි මොකද කරන්නේ? අර ඒකක බද්දට පෙර තිබ්බ සෑම මිලකටම අපි එකතු කරනවා. එතකොට බදුපසු මිල හොයාගන්න පුළුවන්. එහෙනම් බද්දට පෙර තියෙන සෑම මිලකටම ඒකක බද්ද අපි එකතු කරනවා. එහෙනම් බදුපසු මිල හොයන්නේ කොහොමද? බදු පෙර මිලට අපි ඒකක බද්ද එකතු කරනවා. එතකොට මේ හැම මිලකටම ඒකක බද්ද එකතු කරනවා. එතකොට මෙතන බිංදුව තිබ්බ එකට 10ක් එකතු වුණාම දැන් මිල 10යි. මෙතන 10ට 10ක් එකතු වුණාම 20යි මිල. මෙතන 20ට 10ක් එකතු වුණාම 30යි. නේ මෙතන 30ට 10ක් 40යි. 40ට 10ක් 50යි. 50ට 10ක් 60යි. ඔන්න මේ අපි හොයාගත්තේ බදු පසු මිල. මොකද කළේ අපි බදු පෙර පැවති සෑම මිලකටම ඒකක බද්ද එකතු කළා. P වලට T එකතු කරලා මෙන්න බදු පසු මිල හොයාගත්තා. දැන් මේ නව මිලට අදාළව පැවතිය යුතු සැපයුම් ප්‍රමාණය කොහොමද තීරණය කරන්නේ? ඒක තීරණය කරන්නේ මෙහෙමයි. දැන් මිල රුපියල් 10ක් වෙලා තියෙන්නේ කලින් බිංදුවක් වෙච්ච එකනේ. කලින් බිංදුවේදී සැපයුම් ප්‍රමාණය එකක ඍණ 100යි. එහෙනම් දැන් මිල රුපියල් 10ේදී සැපයුම් ප්‍රමාණය ඍණ 100ක් වෙන්න ඕන. මෙන්න මේ විදිහට අපිට පුළුවන් නව සැපයුම් ප්‍රමාණය ගලපලා ගන්න. එහෙනම් 20 දී කීයද වෙන්න ඕන? කලින් 10ට දුන්න ප්‍රමාණය බිංදුවයි. 30ේදී 100යි. 200යි. 300යි. 400යි. හරිද? දැන් මේ තියෙන පුතේ බද්දට පසු සැපයුම් ලේඛනය අපි හදාගත්තේ. එන එකම ගැලපීමයි කරන්න තියෙන්නේ. මොකද්ද කරන ගැලපීම? අපි ඒකක බද්ද එකතු කරනවා මිලට. බදුපසු මිල හොයා ගන්නවා. ඒ බදුපසු මිල හොයාගත්තට පස්සේ පෙර පැවති සැපයුම් ප්‍රමාණයන් නිවැරදි ලෙස ගලපලා අපිට පුළුවන් බද්දට පසු සැපයුම් ලේඛනය සකස් කරගන්න. එහෙනම් එකම ගැලපීමයි කරන්න තියෙන්නේ ඒකක බද්දට පෙර පැවති සෑම මිලකටම එකතු කිරීම තුළින් බදුපසු මිල ගණනය කිරීම තමයි කරන්න තියෙන්නේ. හරිනේ? රයිට්. ඊළඟට මම යනවා මේ ඒකක බද්දක බලපෑම අපි කොහොමද සැපයුම් වක්‍රයට ගලපන්නේ කියන එක. එහෙනම් අපිට සිද්ධ වෙනවා පුතේ මේ බදු පෙර සැපයුම් ලේඛනයයි බදුපසු සැපයුම් ලේඛනයයි දෙක එකම ප්‍රස්ථාර සටහනක නිර්මාණය කරන්න වෙනවා. අපි බලමු මොකද්ද එතෙන්දි වෙන්නේ කියලා. හරිනේ? රයිට්. එහෙනම් මම ඊළඟ මාතෘකාවට යන්නේ බද්ද සැපයුම් වක්‍රයට ගැලපීම. බලමු ඒකක බද්දක බලපෑම සැපයුම් වක්‍රයට ගැලපීම. ඒකක බද්දක
බලපෑම සැපයුම් වක්‍රයට ගැලපීම. වක්‍රයට ගැලපීම. දැන් අපි මොකද කරන්නේ? අර බදු පෙර හා බදු පසු පැවති සැපයුම් ලේඛන දෙකට අදාළ සැපයුම් වක්‍ර දෙක එකම ප්‍රස්ථාර සටහනක අපි අඳිනවා. මිල තිබ්බේ 10 20 30 40 50 60 දක්වා. 60 ප්‍රමාණය තිබ්බා 100 200 300 400 500 ඍණාගයන් අවශ්‍ය නැහැ. දැන් අපි ලකුණු කරමු බද්දට පෙර මිල බිඳුවේදී ප්‍රමාණය ඍණ 100යි තිබ්බේ ඒක ඕනේ මිල 10 දී ප්‍රමාණය බිඳුවයි. මිල 20 දී තිබ්බේ ප්‍රමාණය 100යි. මිල 30 දී ප්‍රමාණය 200යි. ඔය බදු පෙර එක අඳිනවා. මිල 40 දී ප්‍රමාණය 300යි. මිල 50 දී ප්‍රමාණය 400යි. මෙහෙමනේ තිබ්බේ පුතේ. මේ තමයි බද්දට පෙර. මේකට අපි කියනවා S1 කියන්න. බදු පෙර සැපයුම් වක්‍රය මේ තියෙන්නේ. දැන් බද්දට පස්සේ අපි සැපයුම් ලේඛනයට අදාළ වක්‍රය මේකෙම අඳිනවා. දැන් මිල නැත්තම් ප්‍රමාණය ඍණ 100ක් එන්නේ මිල රුපියල් 10යි දී වාට පේන්න ඕන. මෙතන ඍණ 100 එනවා. මිල 20 දී තමයි ප්‍රමාණය බිඳුව. මිල 30 දී ප්‍රමාණය 100යි. මිල 40 දී ප්‍රමාණය 200යි. මිල 50 දී ප්‍රමාණය 300යි. මිල 60 දී තමයි ප්‍රමාණය 400 වෙලා තියෙන්නේ. දැන් ඔයා මේ ප්‍රස්ථාර සටහනේ වක්‍රය ඇන්දොත් හරියට මඳින්න ඔයාට පෙනේවි මේ සැපයුම් වක්‍රයේ සමාන්තරව වම් පැත්තට විතැන් වෙලා තියෙනවා. මේ තමයි පුතා ST කියලා කියනවා මම. බදු පසු සැපයුම් වක්‍රය මේ තියෙන්නේ. බලන්න. සැපයුම් වක්‍රය එකම ප්‍රස්ථාර සටහනක මේ වක්‍ර දෙකම ඇන්දහම බද්ධ නිසා සැපයුම් වක්‍රය සමාන්තරව වම් පැත්තට විතැන්වීමක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ සැපයුම අඩුවීමක් සිද්ධ වෙනවා. ඒ හින්දා වක්‍රය සමාන්තරව වමට විතැන්වීමක් වෙනවා. එතකොට ඒකක බද්ධක බලපෑම තමයි අපි ඔය ගැලපුවේ. එහෙනම් ඒකක බද්ධක් නිසා සැපයුම් වක්‍රය සමාන්තරව වමට විතැන්වීමක් සිද්ධ වෙනවා. ඒකක බද්ධක් නිසා සැපයුම් වක්‍රයේ පෙර පැවති වක්‍රයට සමාන්තරව වමට විතැන්වීමක් සිද්ධ වෙනවා. දැන් අපි තුන්වෙනි කාරණයට යනවා. ඒ තමයි පුතා මේ ඒකක බද්ධක බලපෑම අපි කොහොමද සැපයුම් සමීකරණයට ගලපන්නේ. ගොඩාක් දුරට ඔයාගේ ගණිතමය අභ්‍යාස ගොඩක් ඒව හැදිලා තියෙන්නේ සමීකරණයත් එක්කලා. එතකොට අපි උත්සාහ කරනවා මේ කොටස ඉගෙන ගන්න ඒකක බද්ධක බලපෑම ඒකක බද්ධක බලපෑම සැපයුම් සමීකරණයට ගැලපීම. සැපයුම් සමීකරණයට ගැලපීම තමයි ඉගෙන ගන්න හදන්නේ. අපි බලමු. දැන් අපිට දෙනවා බදු පෙර සැපයුම් සමීකරණය. බදු පෙර සැපයුම් සමීකරණයේ පොදු තත්ත්වයේ තියෙනවා පුතේ QS සමානයි A ධන BP කියලා. ඔයාලා දන්නවා. QS සමානයි A ධන BP. අපිට දීලා තියෙනවා කියන්නකෝ ඒකක බද්ධ දෙනවා සමානයි සිම්පල් T නම්. ඒකක බද්ධ T නම්. අපිට කියනවා බදු පසු කොහොමද සැපයුම් සමීකරණය සකස් කරගන්නේ? අපි කරන්නේ මෙහෙමයි පුතේ. මේ QS සමානයි A ධන B මෙන්න මේ P ට තමයි බද්ධ ගලපන්නේ. මෙන්න මෙතනදී හොඳට මතක තියාගන්න අපි බද්ධ ගලපන්නේ P ඍණ T කියලා. එතකොට පුතේ මේ තමයි බදුපසු සැපයුම් සමීකරණය අපි හදන විදිය. හොඳට මතක තියාගන්න සමීකරණයේදී මේ මිලට බද්ධ එකතු කරන්නේ නැහැ. මිලෙන් බද්ධ අඩු කිරීමක් විදියට ගලපන්නේ. පාටලෝ ගන්න එපා. අපි ලේඛනයේදී බද්ධ මිලට එකතු කරලා තමයි බදුපසු මිල හොයාගත්තේ. නමුත් බදුපසු සැපයුම් සමීකරණයේ ගොඩනගද්දී
අපි මේ මිලෙන් ඒකක බද්ද ඉවත් කරලා තමයි බදුපසු සැපයුම් සමීකරණය ගොඩනගා ගන්න. මේ තමයි බද්දක් සැපයුම් සමීකරණයට ගලපන ආකාරය. පැහැදිලිද? right. ඊට පස්සේ අපි බලමු උදාහරණයක් හදන්න. අපි හිතමු අපිට ගාණක් දීලා තියෙනවා. බදු පෙර සැපයුම් සමීකරණයක් දීලා තියෙනවා QS සමානයි ඍණ 100 ධන 10යි P. අපිට දෙනවා ඒකක බද්ද සමානයි රුපියල් 5 නම්. අපෙන් අහනවා බදු පසු සැපයුම් සමීකරණේ ව්‍යුත්පන්න කරන්න කියලා. ඒතර අපි මොකද කරන්නේ? QS සමානයි ඍණ 100 ධන 10යි P සමීකරණයට ඒකක බද්ද ගලපනවා මෙහෙම. ඍණ 100 ධන 10යි P ඍණ T. එතකොට පුතේ T වෙනුවට අපි ආදේශ කරනවා රුපියල් 5. එතකොට මේක සුළු කරනවා දැන්. එතකොට ඍණ 100 ධන 10යි P ඍණ 50ක් එනවා. එතකොට කීය දෙන්නේ මෙතන ඍණ 150 ධන 10යි P බවට පත් වෙනවා. එතකොට මේක තමයි බද්දට පස්සේ සැපයුම් සමීකරණය වෙන්නේ. තේරුණාද කියන එක? ඒතර අපි ඒකක බද්ද සැපයුම් සමීකරණයට ගලපන්න ඉගෙන ගත්තා. P ඍණ T කියන සමීකරණයට අනුව තමයි අපි ඒකක බද්ද සමීකරණයට ගලපන ආකාරය. ඔන්න එතකොට ඔයා ප්‍රධාන වශයෙන් මාතෘකා තුනක් මෙතනදී සාකච්ඡා කළා. ඒකක බද්දක බලපෑම අපි කොහොමද සැපයුම් ලේඛනයට ගලපන්නේ? ඒකක බද්දක බලපෑම කොහොමද අපි සැපයුම් වක්‍රයට ගලපන්නේ? ඒකක බද්දක බලපෑම අපි කොහොමද සැපයුම් සමීකරණයට ගලපන්නේ කියන කාරණා තුන තමයි මේ දක්වා අපි සාකච්ඡා කරගෙන ආවේ. පැහැදිලිනේ පුතේ? හරි. ඊළඟට අපි බලමු මේ බදු පාඩමේ තවත් කොටසකට යන්න. ඒ තමයි බද්දක් පැනවීම නිසා බද්දේ බදු බර නිෂ්පාදකයා හා පාරිභෝගිකයා අතර කොහොමද බෙදිලා යන්නේ? අන්න ඒ කාරණා ටික අපි අවබෝධ කරගන්න උත්සාහ කරනවා. මුලින්ම මම ඔයාට සංකේත වලින් ගාණක් දෙනවා. ඊට පස්සේ අපි ලේඛන හා සමීකරණ ඇසුරින් ගණිතමය අභ්‍යාසයකට ගිහිල්ලා ඒ ටික ඉගෙන ගන්නවා. right. අපි බලමු පුතේ බද්දක බදු බර බෙදිලා යාම කොහොමද සිද්ධ වෙන්නේ කියන එක. හරි. ඊළඟ කොටසේ අපි සාකච්ඡා කරන්න උත්සාහ කරන්නේ බද්දක බදු බර බද්දක බදු බර බෙදී යන ආකාරය. බෙදී යන ආකාරය. ඒ කියන්නේ ඒකක බද්දක බදු බර බෙදිලා යන ආකාරය අපි ප්‍රස්ථාරිකව නිරූපණය කරනවා ඉස්සල්ලාම මම. හොඳට බලන්න මේ ප්‍රස්ථාර සටහන දිහා හැමෝම. අපි හිතමු දැන් මේක සංකේත වලින් මම අඳින්නේ මේ ඉල්ලුම් වක්‍රය දැනට තියෙන මේ තියෙන්නේ දැනට තියෙන සැපයුම් වක්‍රය. සමතුලිත මිලයි ප්‍රමාණය අපි ලකුණු කරමු පුතේ. බද්දට පෙර සමතුලිත මිල P බිඳුව සමතුලිත ප්‍රමාණය Q බිඳුව. දැන් මේ වගේ භාණ්ඩයක් මත බද්දක් පනවපු ගාම මොකද්ද වෙනවා කිව්වේ? සැපයුම් වක්‍රයේ සමාන්තරව වම් පැත්තට විතැන් වෙනවා මේ තියෙන්නේ බද්දට පසු සැපයුම් වක්‍රය. එතන මෙතන තමයි පුතේ නව මිල තීරණය වෙන්නේ. හරිද? හොඳට බලන්න මේ රූප සටහන මාර වැදගත්. මෙන්න මේ මිලට අපි කියනවා PB කියලා. මේ තමයි ගැනුම්කරු ගෙවන මිල. ගැනුම්කරු ගෙවන මිල. ගැනුම්කරු ගෙවන මිල. ගැනුම්කරු ගෙවන මිල කියන්නේ පුතේ බද්දට පසු මිල. බද්දට පසු මිල තමයි ගැනුම්කරුට ගෙවන්න වෙන්නේ. තේරෙනවද? තව එක මිලක් අපි හොයා ගන්නවා. ඒ තමයි මෙන්න මේ සමතුලිතයේ ඉඳලා මේ පහළට යන රේඛාව පෙර පැවති සැපයුම් වක්‍රයේ ඡේදනය වෙන තැන බලන්න මේ. පෙර පැවති සැපයුම් වක්‍රයේ ඡේදනය වෙන්නේ මෙතන. මෙන්න මෙතන මිලට අපි නමක් කියනවා. මේකට අපි කියනවා PS කියලා. මේකට කියනවා පුතේ විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල. විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල කියලායි මේකට කියන්නේ. හොඳට මතක තියාගන්න මේවා. විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල. ඒ කියන්නේ මේ භාණ්ඩය පුතේ අපි හිතමු දැන් මේ ප්‍රමාණය මේ දක්වා අඩු වෙලා තියෙන්නේ. මිල වැඩි වෙනවා. විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල තමයි මේ තියෙන්නේ. දැන් මොකද්ද මෙතන වෙන්නේ කියලා බලන්න. දැන් ඔයා බැලුවොත්
මේ භාණ්ඩයේ මත බද්දක් පනවපුවාම භාණ්ඩයේ මිල වැඩි වෙනවා. ඒක හරි. එතකොට මේ PB මිල තමයි ගැනුම්කරු ගෙවන්නේ. හැබැයි ගැනුම්කරු මේ මිල ගෙවුවට නිෂ්පාදකයාට මේ PB මිල තියාගන්න බෑ. ඇයි? එයා ගැනුම්කරුගෙන් ගත්ත ගාණෙන් කොටසක් ආණ්ඩුවට ගෙවන්න එපා. එක එකකින් බදු කොච්චර ප්‍රමාණයක්ද? මෙන්න මේ අතර PB මිල හා PS අතර මේ ප්‍රමාණය නේද ඒකක බද්ධ වෙන්නේ. මේ ප්‍රමාණය තමා පුතා ඒකක බද්ධ. ඒ කියන්නේ මෙයා මේ ගාන පාරිභෝගිකයගෙන් ඉල්ලගෙන ආණ්ඩුවට ඒකක බද්ධ දුන්නාම ඉතුරු වෙන ගාන තමයි ඇත්තටම විකුණුම් කරට ලැබෙන සුද්ධ මිල කියලා අපි කියන්නේ. ඒකයි අපි මෙතන ඡේදනය වන මිල මෙතන විකුණුම් කරට ලැබෙන සුද්ධ මිල කියලා සැරකිල්ලට ගන්න. එහෙනම් විකුණුම් කරට ලැබෙන සුද්ධ මිලයි ගැනුම්කරු ගෙවන මිලයි අතර වෙනස තමයි ඒකක බද්ධ කියලා කියන්නේ. එහෙනම් අපිට එතන සමීකරණ ගොන්නක් හදා ගන්න පුළුවන් මෙහෙම. ඔයාට පුළුවන් මෙන්න මේ ටික හොයාගන්න. මොන බාන මම මේ දෙන සමීකරණ. ඔයාට පුළුවන් ඒකක බද්ධ හොයන්න මෙහෙම. ඒකක බද්ධ හොයන්න පුළුවන් ගැනුම්කරු ගෙවන මිල ගැනුම්කරු ගෙවන මිලෙන් ඒ කියන්නේ බදු පසු මිලෙන් අඩු කරනවා විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල. විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල අඩු කරනවා. එතකොට ලැබෙන උත්තරේ ඒකක බද්ධ සමානයි. ඒ කියන්නේ සිම්පල් T සමානයි PB ඍණ PS කිව්වොත් ඔයා එකඟ වෙන්න ඕන. මේ බලන්න මෙතනින් අපිට එක සමීකරණයක් ගොඩනගා ගන්න පුළුවන්. මේව ගොඩක් වටිනවා ඔයාට. මේ බලන්න. ඒකක බද්ධ හොයන්න පුළුවන් ගැනුම්කරු ගෙවන මිලෙන් විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල අඩු කරලා. ඒ වගේම අපිට මෙහෙම එකක් හොයන්න පුළුවන්. කොහොමද? විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල කොහොමද හොයන්න පුළුවන්? විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල හොයා ගන්නත් පුළුවන්. විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල හොයන්න සමීකරණයක් අපිට හදාන්න පුළුවන් මෙහෙම. කොහොමද? මම ගන්නවා ගැනුම්කරු ගෙවන මිල. ගැනුම්කරු ගෙවන මිල. ඒ කියන්නේ පුතේ බදුපසු මිලනේ. මේකෙන් අඩු කරනවා ඒකක බද්ධ. ඒකක බද්ධ අයින් කරනවා. නේ? එතකොට ලැබෙන මිල විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල. ඒ කියන්නේ PS අපිට හොයන්න පුළුවන් PB වලින් අඩු කරනවා T. ඔන්න විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල හොයා ගන්න පුළුවන් මේ සමීකරණය යොදාගෙන. දැන් ඔයාලට පැහැදිලි වෙන්නේ නැති මම මේ කාරණා දෙකක් ඔයාලට ඔය කියලා දුන්නා. හරි දැන් අපි බලමු මේ කියන කාරණා සැලකිල්ලට අරගෙන පාරිභෝගිකයා දරන බද්දයි නිෂ්පාදකයා දරන බද්දයි අතර ගණනය කිරීමක් කරන්නේ කොහොමද කියලා. දැන් අපි ඉස්සල්ලාම ගමු බදු නැත්නම් මේ බදු පැනවීම නිසා පාරිභෝගිකයාට දරන්න වෙන බදු බර කොහොමද අපි හොයාගන්නේ? ඉස්සල්ලාම මම මෙහෙම දෙයක් හොයනවා ඔයාට. ඒකක බද්දෙන් පාරිභෝගිකයා දරන බදු බර. දැන් මම මෙතන ලියනවා කතාව. ඒකක බද්දෙන් පාරිභෝගිකයා දරන බදු බර. ඒක කොහොමද හොයන්නේ? දැන් එක ඒකකයකින් පාරිභෝගිකයාට දරන්න වෙන බදු බර හොයන්නේ කොහොමද? පුතා ඔයා බලන්න දැන් පාරිභෝගිකයා පෙර මිලදී ගත්තේ P බිඳුව මිලට බද්දට පෙර. බද්ද නිසා එයාට ගෙවන්න වෙනවා PB මිල. ඒ කියන්නේ PB මිලයි P බිඳුව මිලයි අතර වෙනස එයාට අතිරේකව දරන්න වෙන පිරිවැයක් නේද? ඔව්. ඒක තමයි එයාට ඒකක බද්දෙන් දරන්න වෙන පිරිවැය. එහෙනම් ගැනුම්කරු ගෙවන මිලෙන් බදු පෙර මිල අඩු කරා නම් අපිට හොයාගන්න පුළුවන් ඒකක බද්දෙන් පාරිභෝගිකයා දරන බදු බර. එහෙනම් අපිට මේක හොයාගන්න පුළුවන් ක්‍රමය තමයි ගැනුම්කරු ගෙවන මිලෙන් ගැනුම්කරු ගෙවන මිලෙන් අපි අයින් කරනවා මොකද්ද? බදු පෙර මිල අයින් කරනවා. ඒ කියන්නේ PB වලින් අපි අඩු කරනවා P බිඳුව. එතකොට මෙන්න ඒකක බද්දෙන් පාරිභෝගිකයා දරන බදු බර හොයාගන්න පුළුවන්. කොහොමද හොයන්නේ? ගැනුම්කරු ගෙවන මිලෙන් අපි අඩු කරා බදු පෙර මිල.
එතකොට පාරිභෝගිකයාගේ සමස්ත බදු බර කොහොමද හොයන්නේ? දැන් එක ඒකකයකින් හොයන බදු බර තමයි ওই P බීරින P බිඳුව. එහෙනම් සමස්ත බදු බර හොයන්න පුළුවන් ඒ ඒකක බදු බර වැඩි කරනවා බදුපසු ප්‍රමාණය. එහෙනම් මම මේ පාට කරන මෙන්න මේ ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලය නේද පුතේ පාරිභෝගික බදු බර වෙන්නේ. එහෙනම් ඔයාට මේක ලියන්න පුළුවන් මේ තියෙන පාට කර කොටස පාරිභෝගික බදු බර කියලා දාගන්න පුළුවන්. එතකොට කොහොමද අපි ඒක හොයන්නේ? ඒකක බද්දෙන් පාරිභෝගිකයා දරන කොටස වැඩි කරනවා බද්දට පසු ප්‍රමාණය. එහෙනම් අපිට මෙහෙම හොයන්න පුළුවන්. පාරිභෝගික බදු බර. පාරිභෝගික මුළු බදු බර. පාරිභෝගික මුළු බදු බර හොයන්න පුළුවන් මෙන්න මේ සමීකරණය දාලා. කොහොමද? අපි ගන්නවා ගැනුම්කරු ගෙවන මිලෙන් ගැනුම්කරු ගෙවන මිලෙන් අඩු කරනවා බදු පෙර මිල. බදු පෙර මිල අඩු කරනවා. ඒ අඩු කරලා එන උත්තරේ වැඩි කරන්න පුළුවන් බදුපසු ප්‍රමාණය. බදුපසු ප්‍රමාණයෙන් ගුණ කරනවා. බලන්න මේ සමීකරණය දාලා අපිට හදන්න පුළුවන් නේද? පාරිභෝගික මුළු බදු බර හොයන්න පුළුවන් ගැනුම්කරු ගෙවන මිලෙන් අඩු කරනවා බදු පෙර මිල. ඒ එන උත්තරේ වැඩි කරනවා බදුපසු ප්‍රමාණය. ඒතර ගැනුම්කරු ගෙවන මිලෙන් බදු පෙර මිල අඩු කරපුවාම ඒකක බද්දෙන් පාරිභෝගිකයා දරන බදු බර එනවා. ඒක වැඩි කරනවා බදුපසු ප්‍රමාණය. එතකොට මුළු පාරිභෝගික බදු බර ගණනය කරන්න පුළුවන්. අපි බලමු එහෙනම් නිෂ්පාදක බදු බර කොහොමද හොයන්නේ කියලා. දැන් ඔයාලට පැහැදිලි වෙන්න ඕන පුතේ පාරිභෝගිකයා ගෙවන බදු බර හැර ඒකක බද්දෙන් ඉතිරි කොටස තමයි නිෂ්පාදකයාට දරන්න වෙන්නේ. දැන් ඒක අවබෝධයෙන් තේරුම් ගන්න මෙහෙම. දැන් ඔයා හිතන්න දැන් මේකේ සමස්ත ඒකක බද්ද උනේ P බීරින PS නේ මේ දෙක අතර වෙනස. ඒකෙන් උඩ කොටස කාට ගියාද? පාරිභෝගිකයට ගියා. එහෙනම් විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිලයි බදු පෙර මිලයි අතර වෙනස නේද නිෂ්පාදකයා දරන්න වන පිරිවැය වෙන්නේ. එක ඒකකයකින්. මොකද කලින් එයාට P බිඳුව මිල හම්බුණා. දැන් සුද්ධ වශයෙන් හම්බෙන්නේ PS. ඒ කියන්නේ ලැබෙන මිල අඩු වෙලා යාට එක ඒකකයකින්. සුද්ධ වශයෙන් ලැබෙන මිල අඩු වෙලා. ඒ අඩු වෙච්ච ප්‍රමාණය තමයි එක ඒකකයකින් එයාට දරන්න වන බදු බර. එහෙනම් අපි කියනවා ඒකක බද්දෙන් නිෂ්පාදකයා දරන කොටස. ඒකක බද්දෙන් නිෂ්පාදකයා දරන ප්‍රමාණය. නිෂ්පාදකයා දරන බදු බර හොයන්න පුළුවන් මෙහෙම. කොහොමද? බදු පෙර මිලෙන් අඩු කරනවා විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල. විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල අයින් කරනවා නේ. එහෙනම් අපිට ගන්න පුළුවන් P බිඳුවෙන් PS අඩු කරා නම් ඒ ලැබෙන්නේ මොකද්ද? ඒකක බද්දෙන් නිෂ්පාදකයාට ලැබෙන බදු බර. ඒකක බද්දෙන් නිෂ්පාදකයාට දරන්න වන බදු බර හොයන්න පුළුවන් බදු පෙර මිලෙන් විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල අඩු කරලා. එතකොට ඒ ප්‍රමාණය බදුපසු ප්‍රමාණයෙන් වැඩි කළා නම් නිෂ්පාදකයා දරන මුළු බදු ප්‍රමාණය හොයාගන්න පුළුවන්. ඒ කියන්නේ මම මේ පාට කරන මේ යට කොටස බලන්න. මෙන්න මේ යට පිහිටි ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලය. මේ කාගේ බදු බර දෙදකොට එන්නේ? ඒ තමයි නිෂ්පාදක බදු බර. නිෂ්පාදක බදු බර. ඒ කියන්නේ එයාට දරන්න වෙන කොටස P බිඳුව ඍණ PS කියන්නේ ඒකක බද්දෙන් දරන බදු බර. ඒක බදුපසු ප්‍රමාණයෙන් ගුණ කරපුවාම මේ පාටකල ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලය ලැබෙනවා. එහෙනම් අපිට නිෂ්පාදක මුළු බදු බර නිෂ්පාදක මුළු බදු බර හොයන්න පුළුවන් මෙහෙම. කොහොමද? අපි ගන්නවා බදු පෙර මිලෙන් අඩු කරනවා මොකද්ද? විකුණුම් කරුගේ සුද්ධ මිල. විකුණුම් කරුගේ සුද්ධ මිල අඩු කරනවා. එතකොට එනවනේ ඒකක බද්දෙන් දරන ප්‍රමාණය. ඒක බදු පසු ප්‍රමාණයෙන් වැඩි කරන්න. බදු පසු ප්‍රමාණයෙන් ගුණ කරන්න. එතකොට ලැබෙනවා සමස්ත
බදු බර නිෂ්පාදකයාට දරන්න වෙනවා. ඒ කියන්නේ මේක අපි ගත්තේ බදු පෙරමිල P බිඳුවෙන් PS අඩු කරලා වැඩි කරන්න Q එකකින්. එතකොට නිෂ්පාදකයා දරන සමස්ත බදු බර අපිට ගණනය කරගන්න පුළුවන්. ඒතර ඔන්න ඔය සමීකරණ පිළිබඳ දැනුමක් ඔයාලට ගණන් හදන්න යනකොට අවශ්‍ය වෙනවා. අනිවාර්යෙන් මේ සමීකරණ ඔයාලට ලියා ගන්න වෙනවා. එතකොට තමයි මේකෙන් ගාණක් හදන්න පුළුවන්. එතකොට ඔයා දැන් තේරුම් ගත්ත පුතේ ගැනුම්කරු ගෙවන මිල කියන්නේ බද්දට පසු මිල. විකුණුම්කරුට ලැබෙන සුද්ධ මිල කියන්නේ ඒ ගැනුම්කරු ගෙවන මිලෙන් ඒකක බද්ද අඩු කළාට පස්සේ ලැබෙන මිල. එතකොට අපි ගැනුම්කරු දරන ඒකක බද්ද හොයාගත්තා PB වලින් P බිඳුව අඩු කරලා. එතකොට ඒ ඒකක බද්දෙන් දරන ප්‍රමාණය බදුපසු ප්‍රමාණයෙන් ගුණ කරපුවාම මේ පාඨකල උඩින් තියෙන ඍජු කෝණාශ්‍රේ වර්ගඵලය ගැනුම්කරු දරන සමස්ත බදු බර ප්‍රමාණය හොයාගන්න පුළුවන්. ඒ වගේම විකුණුම්කරුට දරන්න වන ඒකක බද්දේ බදු බර හොයන්නේ අපි බදු පෙර මිලෙන් විකුණුම්කරුට ලැබෙන සුද්ධ මිල අඩු කරලා. ඒ ඒකක බද්දෙන් දරන ප්‍රමාණය බදුපසු ප්‍රමාණයෙන් ගුණ කරලා මේ යට තියෙන ඍජු කෝණාශ්‍රේ වර්ගඵලය තුලින් නිෂ්පාදක බදු බර ගණනය කරගන්න පුළුවන්. ඔන්න ඔය කියන සමීකරණ ආධාරයෙන්. ඊළඟට තව දුරටත් ඔයාට මෙතනදී අහන තව එක ප්‍රශ්නයක් තමයි රජයේ බදු ආදායම අපි කොහොමද ගණනය කරගන්නේ? රජයේ බදු ආදායම හොයන්නේ කොහොමද කියලා අපෙන් අහනවා. දැන් අපි බලමු රජයේ බදු ආදායම හොයන්න විකල්ප ක්‍රම දෙකක් තියෙනවා. දැන් රජයට බදු ආදායම හම්බෙන්නේ පුතා එක ඒකකයක් මත මේ පනවන බද්ද තමයි T. බද්දට පසු අලෙවි වෙන ප්‍රමාණය Q1. එහෙනම් Q1 ප්‍රමාණයකට T බැගින් බදු ආදායමක් හම්බෙන්න ඕන. එහෙනම් අපිට රජයේ බදු ආදායම හොයන්න පුළුවන් එක සමීකරණයක් මේක. රජයේ බදු ආදායම සමානයි අපිට ගන්න පුළුවන් ඒකක බද්ද වැඩි කරන්න පුළුවන් බදු පසු ප්‍රමාණයෙන්. බදු පසු ප්‍රමාණයෙන් ගුණ කරන්න පුළුවන්. එතකොට ඒකක බද්ද T ඒක වැඩි කරනවා Q එකකින්. එතකොට රජයේ මුළු බදු ආදායම හොයාගන්න පුළුවන්. එතකොට ලැබෙන්නේ මේ පාට කරලා තියෙන කොටස් දෙකේම වර්ගඵලය එකතුව නේද? ඔව්. එහෙනම් ඒක හොයන්න පුළුවන් තව ක්‍රමයක් කියන්න පුළුවන් ඔයාට. මොකද්ද? එහෙනම් රජයේ බදු ආදායම හොයන්න පුළුවන් විකල්ප ක්‍රමයක් අපි ගත්තොත් රජයේ බදු ආදායම සමානයි කොහොම හොයන්න පුළුවන්ද? පාරිභෝගික බදු බරට එකතු කරන්න පුළුවන් නිෂ්පාදක බදු බර. නේ? නිෂ්පාදක බදු බර එකතු කරන්න පුළුවන්. ඒතර මේ ක්‍රම දෙකෙන් කෝකට හරි ඔයාට පුළුවන් රජයේ සමස්ත බදු ආදායම ගණනය කරන්න. ඔන්න පුතේ ඔයා මේ කොටස යටතේ මම කතා කළේ ඔයාට මේ රජයේ බදු ආදායම ගණනය කිරීම දක්වා ඒකක බද්දේ බලපෑම පාරිභෝගිකයට නිෂ්පාදකයට කොහොමද බෙදිලා යන්නේ? සමස්ත බදු බර නිෂ්පාදකයා හා පාරිභෝගිකයා අතර බෙදිලා යන්නේ කොහොමද? ඒ වගේම රජයට ලැබෙන බදු ආදායම අපි ගණනය කරන්නේ කොහොමද කියන එක තමයි අධ්‍යයනය කළේ. රයිට්. තව එක කොටසකට තමයි යනවා. ඒ තමයි මේක අපි අභ්‍යාසයක් මගින් අපි බලමු ඉගෙන ගන්න කොහොමද මේක ගානක ඔයාට හදන්න සැබෑවටම එන්නේ. ඒ ගාන අපිට ස්වභාවයන් දෙකකට එන්න පුළුවන්. එකක් තමයි ලේඛන ක්‍රමයකට, අනිත් එක තමයි සමීකරණ ඇසුරෙන් ගානක් දෙන්න පුළුවන්. අපි මුලින්ම ගානක් හදමු. ලේඛනයක් දීලා තිබ්බහම මේ කොටසට අදාළ ප්‍රශ්න වලට කොහොමද පිළිතුරු අපි හදාගන්නේ? ලේඛනයකින් මේ සම්පූර්ණ ප්‍රශ්න වලට උත්තර ටික හදාගන්නයි යන්නේ. හරි. අපිට දීලා තියෙනවා කියලා හිතන්න මෙහෙම ලේඛනයක්. බදු පෙර මේ උදාහරණයක් අපි යන්නේ. බදු පෙර සැපයුම් ලේඛනයක් දීලා තියෙනවා. මිලයි සැපයුම් ප්‍රමාණයයි දාලා ඉල්ලුම් ලේඛනයකුත් තියෙනවා. සමතුලිතය අපි හදා ගන්න ඕනේ. අපි තුමු මිල 0 10 20 30 40 50 වශයෙන් තියෙන. ඉල්ලුම් සැපයුම් ප්‍රමාණයන් තියෙනවා පුතේ ඍණ 100 බිඳුව 100 200 300 400 දක්වා. ඉල්ලුම් ප්‍රමාණය තියෙනවා අපි හිතමු 400 නැත්නම් 500 400
300 200 100 බිඳුව ආදී වශයෙන්. දැන් මෙන්න මේ ලේඛන දෙක දීලා ඔයාගෙන් ඉස්සල්ලාම කියනවා ඉල්ලුම් හා සැපයුම් වක්‍ර අඳින්න කියලා. ඊට පස්සේ ඔයාට කියනවා රජය අපි හිතමු රුපියල් 10ක ඒකක බද්දක් පනවනවා කියලා. ඉස්සල්ලාම අපි ඒක ගලපලා ඉමු. ඒකක බද්ද රුපියල් 5 නම් නැත්නම් 10 නම් අපි හිතමු t සමානයි 10 නම් අපිට කියනවා බදුපසු සැපයුම් ලේඛනයේ පෙන්වන්න කියලා. ඒක තමයි අපේ ප්‍රශ්නේ. දැන් පුතාලට ගැටලුවක් නැහැ. ඔයා දන්නවා බදුපසු සැපයුම් ලේඛනයේ හොයනකොට එක ගැළපීමයි කරන්න තියෙන්නේ. බදු පෙර තියෙන සෑම මිලකටම ඒකක බද්ද එකතු කරනවා. එතකොට දැන් මේ මිල වෙන්න ඕන 10 20 30 40 50 60 ආදී වශයෙන්. බද්දට පසු සැපයුම් ප්‍රමාණය කියන්නේ අර පෙර පැවති සැපයුම් ප්‍රමාණය නව මිලට අනුව ගලපනවා. එහෙනම් මෙතන එන්නේ ඍණ 100 බිඳුව 100 200 300 400 ආදී වශයෙන් එනවා. ඒතර මේ අපි හදාගත්තේ බද්දට පසු සැපයුම් ලේඛනය. මේ බද්දට පෙර ඉල්ලුම් හා සැපයුම් ලේඛන. ඊළඟ ප්‍රශ්නේ වාගෙන් අහනවා මේ බද්දට පෙර හා බද්දට පසු ඉල්ලුම් සැපයුම් වක්‍ර එකම ප්‍රස්ථාර සටහනක අඳින්නලු. එතකොට අපි මොකද කරන්නේ මේ සියලු දත්ත දැන් එකම ප්‍රස්ථාර සටහනක නිර්මාණය කරන්න උත්සාහ කරනවා. එකම ප්‍රස්ථාර සටහනක මේ සියලු දත්ත ටික අපි දැන් නිර්මාණය කරනවා වක්‍ර ආකාරයෙන්. එතකොට අපි හිතමු ප්‍රමාණය මේ පැත්තේ ගන්නවා. මේ මිල තියෙනවා 60 දක්වා 10න් 10 ගමු 10 20 30 40 50 60 ආදී වශයෙන් ප්‍රමාණය 400 දක්වා තියෙනවා 100 200 300 400 500ක් දාමු. වාට ඕන නම් ඍණ 100 දාගත්තට කමන්නේ. ඒක ලකුණු කරේ නැතුණාට ප්‍රශ්නයක් නැහැ. දැන් ඉස්සල්ලාම ඉල්ලුම් වක්‍රය අඳිනවා. මිල බිඳුවේදී ඉල්ලුම් ප්‍රමාණය 400යි. ඉල්ලුම් ප්‍රමාණය බිඳුවක් වන මිල 50ෙදි තිබ්බේ. දැන් මම මේ ලක්ෂ දෙකේ ආකල ඔන්න වක්‍රය ඇඳලා. ඔය අර ලේඛන බලලා අඳින්න ඕන. හරි. දැන් සැපයුම් වක්‍රය යමු. බදු පෙර සැපයුම් වක්‍රය මිල බිඳුවේදී ඍණ 100 තිබ්බේ. මෙතනදී 10යි. අපි තුමු 20දී 100යි 30දී 200යි මේ විදිහට සැපයුම් වක්‍රය මම අඳිනවා මේ බද්දට පෙර. හරි. S බිඳු බදු පෙර කියලා ලියන්න. හරි. දැන් බද්දට පසු සැපයුම් වක්‍රය අඳින්න පුළුවන් ඔයාලට. බද්දට පසු එක අර ලේඛනයට අනුව මම ලකුණු කරලා අඳින්නම්. මිල 20දී දැන් බිඳුව 30දී 100යි 40දී 200යි 50දී 300යි ඒ විදිහට ඔයා ලකුණු කරලා ඇඳහම හරි. මේ තියෙන්නේ මේක වමට විතැන් වෙන බව පෙන්වන්නේ ST බදු පසු සැපයුම් වක්‍රය අපි යන්නේ. පුතේ දැන් ඔයා හරියටම ප්‍රස්ථාරය ඇඳනනම් ඔයාගේ මෙන්න මෙතන මිල අනිවාර්යෙන් එනවා රුපියල් 35. මේ තමයි PB කියන මිල. හරිද? දැන් ඒ මිලේ ඉඳලා අපි පහළට යා කළොත් රේඛාවක් ඔයාට මෙතෙන් එන ප්‍රමාණය අනිවාර්යෙන් 150ක් එනවා ඇති. ප්‍රස්ථාර කොලයකම අඳින්න වෙනවා 150ක් ප්‍රමාණයේ. මෙතෙන් එන මිල විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල අපිට දැන් හොයාගන්න වෙනවා. විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල බැලුවොත් පුතේ අනිවාර්යෙන් ඔයාට එනවා. ඒක හොයන්න පුළුවන් ලේසි ක්‍රමයක් තමයි. දැන් ඔයා දන්නවා බද්දට පසු මිල හේවත් ගැනුම් කරුගේ මිලෙන් ඒකක බද්ද අඩු කරා නම් විකුණුම් කරුගේ මිල හොයන්න පුළුවන්. 35න් 10ක් අඩු කරපු ගමන් මෙතෙන් හරියටම එන්නේ 25යි. ඔයා ප්‍රස්ථාර සටහනක අඳින්න මේ 25 තමයි විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල වෙන්නේ. හරිනේ. දැන් අපිට පුළුවන් මේ ඇසුරෙන් ඔයාගේ ඉතිරි ගණනය කිරීම ටික හදාගෙන යන්න. දැන් ඔන්න අපි විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල හොයාගත්තා. ගැනුම් කරු ගෙවන මිල හොයාගත්තා. බදු පෙර මිලයි ප්‍රමාණයයි බදු පසු මිලයි ප්‍රමාණයයි සියල්ල දැන් ගණනය කරලා තියෙනවා. දැන් ඕකෙන් අපෙන් අහන ඊළඟ ප්‍රශ්නේ තමයි අපි හිතමු පාරිභෝගික බදු බර. අපෙන් අහනවා පාරිභෝගික
බදු බර. එතකොට පාරිභෝගික බදු බර හොයන්න පුළුවන් සමීකරණය තමයි ගැනුම්කරු ගෙවන මිලෙන් අඩු කරනවා මොකද්ද? බදු පෙර මිල. බදු පෙර මිල වැඩි කරනවා මොකෙන්ද? බදු පසු ප්‍රමාණය. බදු පසු ප්‍රමාණයෙන් ගුණ කරනවා. එතකොට ගැනුම්කරු ගෙවන මිල ආවේ පුතේ 35යි. නව මිල. බදු පෙර මිල ආවේ 30යි. එතකොට බදු පසු ප්‍රමාණය අපිට ආවා ඒකක 150. එතකොට කීය දෙන්නේ මෙතන 5යි 5 25යි 5 5යි 2යි 7යි. රුපියල් 750යි ගැනුම් පාරිභෝගිකයාගේ බදු බර එන්නේ. ඒක පැහැදිලිනේ. පාරිභෝගික බදු බර එනවා රුපියල් 750. දැන් අපි හොයන්න යනවා නිෂ්පාදක බදු බර. අපි මෙතනම හොයාගමු නිෂ්පාදකයාගේ බදු බර කොහොමද හොයන්නේ කියලා බලමු. නිෂ්පාදක බදු බර. එතකොට නිෂ්පාදක බදු බර හොයන්නත් ඔයාලට සමීකරණයක් මම දුන්නා. නිෂ්පාදක බදු බර. කොහොමද අපි හොයන්නේ? අපි ගන්නවා බදු පෙර මිලෙන් අඩු කරන්න කිව්වා විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල. විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල අයින් කරනවා. ඒ එන උත්තරේ ಗುಣ කරනවා මොකෙන්ද? බදුපසු ප්‍රමාණය. බදුපසු ප්‍රමාණයෙන් ಗುಣ කරනවා. එතකොට පුතේ බදු පෙර මිල අපිට ආවේ 30යි. විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල 25යි. බද්දට පස්සේ ප්‍රමාණය 150යි. මේකත් එන්නේ රුපියල් 750ක් තමයි මොකද්ද? විකුණුම් කරුට ලැබෙන බදු බර නැත්නම් නිෂ්පාදක බදු බර එන්නේ. හරිනේ? රයිට්. ඊළඟට අවසාන ප්‍රශ්නේ තමයි රජයේ බදු ආදායම කොහොමද හොයන්නේ කියන එක. රජයේ බදු ආදායම කියන කොටස අපි ගණනය කරන ක්‍රම දෙකක් තියෙනවා. එකක් පාරිභෝගික බදු බරයි නිෂ්පාදක බදු බරයි එකතු කරලා හොයන්න පුළුවන්. එතකොට 1500ක් එනවා. එහෙම නැත්නම් තව සමීකරණයක් කියලා දුන්නා රජයේ බදු ආදායම සමානයි. මොකද්ද සමීකරණය? ඒකක බද්ද ಗುಣ කරන්න කිව්වා මොකෙන්ද? බදුපසු ප්‍රමාණය. බදුපසු ප්‍රමාණයෙන් ಗುಣ කරන්න කිව්වා. එතකොට ඒකක බද්ද රුපියල් 10යි. බදුපසු ප්‍රමාණය 150යි. එතකොට එතනත් එනවා රුපියල් 1500ක වටිනාකම රජයේ බදු ආදායම. ඔන්න ওই විදිහට පුතේ අපිට පුළුවන් ඒ ගණනය කිරීම සියල්ල මේ ප්‍රස්ථාර සටහනක් ඇසුරෙන් සකස් කරලා ඉදිරිපත් කරන්න. එතකොට ඔයා මේ ප්‍රස්ථාර සටහන අනිවාර්යයෙන්ම ප්‍රස්ථාර කොලයක මඳින්න. එහෙම නැත්නම් නිවැරදි පිළිතුරු ඔයාට ලබා ගන්න වෙන්නේ නැහැ. පැහැදිලිද කියන කතාව? හරි. එහෙනම් අපි තව එක අභ්‍යාසයකට යමු. ඉල්ලුම් සැපයුම් සමීකරණයක් දීලා තිබ්බ වෙලාවක අපි කොහොමද මේ බදු සම්බන්ධ මේ ප්‍රශ්න වලට උත්තරයක් දෙන්නේ? අපි ඒකට අදාළ සරල ගානක් හදලා බලමු. ඉල්ලුම් සැපයුම් සමීකරණ දී ඇති විට මේ ප්‍රශ්න ටිකටම අපි උත්තර හදාගන්න විදිය. ඒකෙදිත් මම ඔයාලට ලේසි ක්‍රමයක් කියලා දෙන්නම්. සරල ප්‍රස්ථාරයකට දත්ත ආදේශ කරගෙන හදාගන්නත් පුළුවන්. හරිද? අපි හිතමු මේ අපිට දීලා තියෙන උදාහරණ අංක 2 QS සමානයි ඍණ 100 ධන 10යි P. QD සමානයි අපි හිතමු 200 ඍණ 10යි P. හරි. අපිට කියනවා ඒකක බද්දක් පනවනවල රුපියල් 10 ගාන. දැන් මුලින්ම අහනවා බදු පෙර සමතුලිත මිල හා ප්‍රමාණය. බදු පෙර මිල හා ප්‍රමාණය. එතකොට අපි මොකද කරන්නේ? අර දෙක සමාන කරනවා. QS QDට සමාන කරලා මිලයි ප්‍රමාණය හොයාගත්තා. ඒක ඔයාලා දන්නවා ඍණ 100 ධන 10යි P සමානයි 200 ඍණ 10යි P. එතකොට 20යි P සමානයි 300යි. P සමානයි 300 බෙදීම 20 කියන්නේ P වලට එනවා 15ක් එනවා. එතකොට ප්‍රමාණය අපි හොයාගමු. P සමානයි 15 ඉල්ලුම් සමීකරණයට ආදේශ කරලා.
එතකොට ඉල්ලුම් සමීකරණයේ තියෙන පුතේ QD සමානයි 200 ඍණ 10යි p. එතකොට 200 ඍණ 10යි p වෙනුවට 15 ආදේශ කරන්න. එතකොට ඉල්ලුම් ප්‍රමාණය වෙනවා ඒකක 50. හරිනේ. right. එතකොට දැන් අපි බලන්න හදනවා මේ වගේ අවස්ථාවක බද්දක් පනවනවා කියලා හිතන්නකෝ භාණ්ඩය මත. එතකොට මේ බද්ද නිසා සැපයුම් සමීකරණයට වන බලපෑම හා බදුපසු මිල, ඒ කියන්නේ ගැනුම්කරු ගෙවන මිල, විකුණුම්කරුට ලැබෙන සුද්ධ මිල, රජයේ බදු ආදායම මේ සියල්ල ඊළඟට හදන්න වෙනවා. ඔන්න දැන් බදු පෙර තත්ත්වය අපි හදාගත්තා. දැන් අපි බලමු මේ භාණ්ඩය මත රුපියල් 5ක බද්දක් ආණ්ඩුව පනවනවලු. එහෙනම් අපිට ඊළඟට කියනවා රුපියල් 5ක බද්දක් පනවපුවාම අපිට අවශ්‍ය ගණනය කිරීම. මෙතන 10ක බද්ද දාන්න එපා. ගානේ උත්තර ටිකක් වෙනස් වෙයි. අපි බද්ද 5 කරගමු. රුපියල් 5 නම් අපිට කියනවා බදුපසු දෙවෙනි ප්‍රශ්නේ බදුපසු සැපයුම් සමීකරණය හදන්නලු. බදුපසු සැපයුම් සමීකරණය ගොඩනගන්නලු. කොහොමද අපි කරන්න පුතේ බද්දට පසු සැපයුම් සමීකරණය හදන්න? දැන් QS සමානයි ඍණ 100 ධන 10යි p සමීකරණයට මේ t ගලපන්න ඕනනේ. එතකොට QS සමානයි ඍණ 100 ධන 10යි p ඍණ t කියන ගැලපීම කරන්න ඕන. එතකොට ඍණ 100 ධන 10යි p ඍණ 5 දාපුවාම ඍණ 100 ධන 10යි p ඍණ 50. එතකොට ඍණ 150 ධන 10යි p වෙනවා. මේ තමයි සැපයුම් සමීකරණය. ඊට පස්සේ බදු පසු මිලහා ප්‍රමාණය හොයන්නලු. බදු පසු මිලහා ප්‍රමාණය. එතකොට කොහොමද අපි ගණනය කරන්නේ? දැන් අපි QS QD ට සමාන කරන්න ඕන. හැබැයි මේ වෙලාවේ QS ගන්න මෙයා නෙමෙයි. දැන් ආපු QS. ඒ කියන්නේ ඍණ 150 ධන 10යි p සමාන කරන්න. අතන තියෙනවා 200 ඍණ 10යි p එක වෙනස් වෙන්නේ. ඒතර p පද ගත්තාම මේ පැත්තේ 25යි p වෙනවා පුතේ. 20යි p. එහා පැත්තට ගිහපුවාම මෙයා 350ක් වෙනවා. හරිනේ. එතකොට p සමානයි 350 බෙදන්න 20ෙන්. එතකොට කීය දෙන්නේ? p සමානයි මෙතන දෙවරක් 1යි දෙවරක් 7 14යි 750යි. 17යි 50ක් එනවා. 17යි 50ක් එනවා. ඉතින් ඒ ගැනුම්කරු ගෙවන මිල ආවේ. මේ ඇත්තටම ආවේ ගැනුම්කරු ගෙවන මිල ආවේ. ගැනුම්කරු ගෙවන මිල. ගැනුම්කරු ගෙවන මිල. ඒ කියන්නේ කොටිම කිව්වොත් PB වල අගේ තමයි අපි ඔය හොයාගත්තේ. PB වල අගේ. දැන් පුතේ උතනින් අපිට බදුපසු ප්‍රමාණය හොයාගන්න පුළුවන්. මම මෙතන හදන්නම්. බද්දට පසු සැපයුම් ප්‍රමාණය නැත්නම් ඉල්ලුම් සැපයුම් ප්‍රමාණය සමතුලිත ප්‍රමාණය. මොකද කරන්නේ? අර P සමානයි 17යි 750 අපි ඉල්ලුම් සමීකරණයට ආදේශ කරනවා. ඉල්ලුම් සමීකරණයට ආදේශ කිරීම කරනවා. කැමැති එකට ගන්න. දැන් QD සමානයි 200 ඍණ 10යි p සමීකරණේ p වෙනුවට දාන්න පුතේ 17යි 750. එතකොට කීය දෙන්නේ මෙතන 200 ඍණ 175ක් එනවා. එතකොට 25ක් එනවා සමතුලිත ප්‍රමාණය. බදුපසු ප්‍රමාණය කීයද? 25යි. හරි. දැන් අපිට අර ප්‍රශ්න වලට උත්තර ලියා ගන්න පුළුවන් වෙන්න ඕන. දැන් ගැනුම්කරු ගෙවන මිල දන්නවා. බදුපසු ප්‍රමාණය දන්නවා. දැන් අපි හොයමු විකුණුම්කරුට ලැබෙන සුද්ධ මිල. නේද? විකුණුම්කරුට ලැබෙන සුද්ධ මිල ගණනය කරගන්න පුළුවන්. කොහොමද ඒක හොයන්නේ? දැන් ඔයා දන්නවා සමීකරණ දීලා තියෙනවා ඔයාට කලින් මම. විකුණුම්කරුට ලැබෙන සුද්ධ මිල. විකුණුම්කරුට ලැබෙන සුද්ධ මිල හොයාගන්න සමීකරණයක් කියන්න බලන්න. ඒක සමානයි ගැනුම්කරු ගෙවන මිලෙන් ගැනුම්කරු ගෙවන මිලෙන් අපි අඩු කරනවා ඒකක බද්ද. ඒකක බද්ද අයින් කරනවා. එතකොට පුතේ ගැනුම්කරු ගෙවන මිල 17යි 750ක් ඒකෙන් අඩු කරන රුපියල් 5ක්
12යි 750යි විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල වෙන්නේ. විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල ඉන්නේ 12යි 750. හරි. දැන් අපිට පුළුවන් මේ ඇසුරෙන් ඊට පස්සේ පාරිභෝගික බදුබර, නිෂ්පාදක බදුබර, පාරිභෝගික නැත්නම් රජයේ බදු ආදායම හොයන්න. දැන් අපි බලමු පාරිභෝගික බදුබර හොයන්න. පාරිභෝගික බදුබර. පාරිභෝගික බදුබර. මොකද්ද හොයන සමීකරණය? දන්නවා. ගැනුම්කරු ගෙවන මිල, ගැනුම්කරු ගෙවන මිලෙන් අපි අඩු කරනවා බදු පෙර මිල. බදු පෙර මිල අයින් කරලා වැඩි කරනවා බදුපසු ප්‍රමාණය. බදුපසු ප්‍රමාණයෙන් ගුණ කරන්න. එතකොට ගැනුම්කරු ගෙවන මිල ආවේ 17යි 750. බදු පෙර මිල ආවේ රුපියල් 15යි. ඒක වැඩි කරන්න බදු පසු ප්‍රමාණය ඒකක 25ක් ආවේ. එතකොට මෙතන 2යි 750 25න් වැඩි කරන්න. 2න් වැඩි කරොත් 50යි 750න් වැඩි කරොත් 12යි 50යි. ඒ කියන්නේ 62යි 750යි. රුපියල් 62යි 750ක් එනවා. කාගේ බදුබරද? පාරිභෝගිකයාගේ බදුබර. එතකොට පාරිභෝගික බදුබර අපි හෙව්වේ ගැනුම්කරු ගෙවන මිල ඍණ බදු පෙර මිල වැඩි කිරීම බදුපසු ප්‍රමාණය. ඒතර අපි අර හදාගත්ත ඉලක්කම් ටික ආදේශ කරලා අපිට උත්තර ටික ගන්න පුළුවන්. හරිනේ? රයිට්. ඊළඟ ප්‍රශ්නේ නිෂ්පාදක බදුබර. නිෂ්පාදකයාට ලැබෙන බදුබර කොහොමද හොයන්නේ? ඒකත් ඔයා දන්නවා. නිෂ්පාදක බදුබර. නිෂ්පාදක බදුබර සමානයි මෙතෙන් අපි ගන්නේ බදු පෙර මිලෙන් අඩු කරනවා විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල. විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල අයින් කරන්න. ඒක වැඩි කරන්න මොකෙන්ද? බදුපසු ප්‍රමාණය. බදුපසු ප්‍රමාණයෙන් වැඩි කරන්න. එතකොට බදු පෙර මිල කීයද ආවේ? බදු පෙර මිල ආවේ රුපියල් 15යි. විකුණුම් කරුට ලැබෙන සුද්ධ මිල ආවේ 12යි 750යි. ඒක වැඩි කරන්න ඒකක 25යි. ඒකත් එන්නේ රුපියල් 62යි 750ක් එන්නේ. 62යි 750. බලන්න. 62යි 750ක් එන්න ඕන ඔයාලට. හරිනේ? රයිට්. අවසාන ප්‍රශ්නේ රජයේ බදු ආදායම කියන ඉලක්කම හොයන විදිහ. එහෙනම් ඒක හොයාගන්න ලේසි. දැන් ගැනුම්කරුගේ බදු බරයි නිෂ්පාදක බදු බරයි දෙක එකතු කළත් හරි. නැත්නම් රජයේ බදු ආදායම හොයන සමීකරණයට දාන්න. රජයේ බදු ආදායම සමානයි ඒකක බද්ද ගුණ කරන්න බදුපසු ප්‍රමාණය. බදුපසු ප්‍රමාණයෙන් ගුණ කරන්න. එතකොට ඒකක බද්ද දෙනවා පුතේ රුපියල් 5යි අපි ගත්තේ. බදුපසු ප්‍රමාණය 25යි. රුපියල් 125යි එන්නේ. හරිනේ? ඔන්න ඔතෙන් එනකම් ගණන් ටික අපි හදාගන්න උත්සාහ කළා. එතකොට මම අද දවසේ ওই කොටස් ටික තමයි වත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට අද දවසේ මම ඔයාලට කියලා දුන්නා පුතේ බද්දක් කියන්නේ මොකද්ද? ඒ බදු වර්ග කරන ආකාරය ඊළඟට අපි මේ පාඩමේ ඉගෙන ගන්නේ වක්‍ර බදු ගැන භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේ මත පනවන බදු. ඒ බදු වල පනවන ක්‍රමය අනුව ඒකක බදු හා වටිනාකම් මත බදු කියලා කොටස් දෙකක් තියෙනවා. ඒ ඒකක බදු හා වටිනාකම් මත බදු නිර්වචනය කිරීම උදාහරණ සහිතව ඉගෙන ගත්තා. ඊළඟට ඒකක බද්දක බලපෑම සැපයුම් ලේඛනය, සැපයුම් වක්‍රය හා සැපයුම් සමීකරණයට ගැලපීම අපි ඉගෙන ගත්තා. ඊළඟට බද්දක් නිසා ඉල්ලුම් සැපයුම් බලවේගවලට ඒ කියන්නේ වෙළඳපොළ සමතුලිතයට වෙන බලපෑම අපි තේරුම් ගන්න උත්සාහ කළා. ඒ වගේම ඊට පස්සේ මේ බද්දක බදුබර නිෂ්පාදකයා පාරිභෝගිකයා අතර බෙදලා යන ආකාරයත් රජයේ බදු ආදායම ගණනය කරන්නේ කෙසේද කියන එකත් අපි ගණිතමය උදාහරණ සහිතව ප්‍රස්ථාර සමීකරණ ඇසුරෙන් අභ්‍යාස කරලා ඉගෙන ගත්තා. ඒතර මම ඊළඟ පාඩමේදී බලාපොරොත්තු වෙනවා මේ බද්දක් පැනවීම නිසා
සුබ සාධනයට වන සුද්ධ බලපෑම විග්‍රහ කරන්න.